සුබදවසක් කියලා පිළිගන්න පහින්දුවක YouTube channel එකට ඔයාලා හැම දෙනෙක්වම. ඉතින් අද වීඩියෝ එකකින් අපි කතා කරන්නේ low budget video editing කරන්න එනත සාමාන්‍ය gaming වලට උනත් හොඳ තවත් budget PC එකක් හදන්න කොච්චර ගාණක් යනවද කියලා. ඉතින් අද එහෙනම් බලමු අද අපි තෝරගන්න budget items ටික මොනවද කියලා. ඉතින් මට මේක comment section එකේ ඔයගොල්ලෝ දාලා තිබ්බා අඩුවට video editing වලට වගේ focus කරලා වීඩියෝ එකක් කරන්න කියලා. ඉතින් video editing වලට අලුතෙන් කරන්නේ අලුත් එක්ක ඉතින් හොඳ එක්ස්පීරියන්ස් එකක් තමයි සාමාන්‍ය use PC එකකින් වීඩියෝ එඩිට් කරලා පස්සේ කාලේ එනවා brand new PC එකට අප්ඩේට් වෙන එක. ඉතින් ඒක හින්දා මම අද ඔයාලට පෙන්නන්න නැහැ. ටිකක් පරණ PC එකක් උනත් බිල්ඩ් කරගන්න ඔයාලගේ වීඩියෝ එඩිටිං වල ගොඩක් වෙලාට Premiere Pro එකේ වැඩ කරනකොට සාමාන්‍යයෙන් අපිට ලක්ෂ 1.5 2 වගේ බජට් වලට තමයි සාමාන්‍ය PC හදන්නේ. ඒ වුණාට හැමෝටම මේ වගේ බජට් එකක් නැති හින්දා ගොඩක් අඩු බජට් PC එකක් තමයි ගොඩක් වෙලාට Premiere Pro වගේ ඒවා ඉගෙන ගන්න ගමන් වැඩ කරන්න වගේ කට්ටිය හදන්න බලාපොරොත්තු වෙන්නේ. රයිට් එහෙනම් බලමු අද අපි තෝරගත්ත දේවල් වල මොනවද තියෙන්නේ කියලා. ඉතින් මුල් පළවෙනි දේ තමයි i5 second gen CPU එක. මම මේ CPU එක ගැන මුලින් කියලා ඉන්නම්කෝ. මේ CPU එක මම තෝරගන්න ප්‍රධාන හේතුව උනේ මේක තමයි සාමාන්‍යයෙන් low budget යන තියෙන හොඳ performance CPU එක සාමාන්‍ය ගාන අඩුවට යන්න. ඉතින් මේකක් වෙනවා රාම රුපියල් 8500 ක විතර i5 2400 CPU එක තමයි ඔයගොල්ලන්ට හම්බෙන්නේ. i5 2400 2500 2500 එක හමු වුණා ගොඩක් හොඳ 2400 නරකම නෑ. කෝස් 4ක් තියෙන ටෙස් 4ක් තියෙන හින්දා. ඉතින් මේ CPU එක සාමාන්‍ය රුපියල් 8000ක් විතර නම් මේ වෙද්දි. ඉතින් අපි ඒකත් ඇඩ් කරගමු අපේ කුවර් එකට. ඉතින් මම මෙතෙන්දි third gen එකට යන්නේ නැත්තේ අපේ බජට් එක වැඩි වෙන හින්දා. ඉතින් ඊළඟ දේ තමයි CPU එක තෝරගත්තා නම් CPU එකට කූලර් එකකුත් එපේ. ඉස්සර වගේ දැන් කූලර් එක නිකන් දෙන්නේ ඒකත් ගන්න ඕනේ. ඉතින් CPU කූලර් එකක විදියට මේ එන කොපර් කූලර් එක අපේ වැඩවලට හොඳටම ඇති. ඉතින් මේ කූලර් එක නෝ රුපියල් 800ක් විතර. ඉතින් මම මේකත් ඇඩ් කරගන්නවා අපේ බජට් PC එකට. ඉතින් මේ විදිහට මේකත් මම ඇඩ් කරගන්නවා. ඉතින් ඊළඟ දේ තමයි motherboard එක. motherboard එක විදිහට ඉතින් මේක තෝරගන්නේ budget PC එකක් ඉන්න මම මෙතෙන්දි යන්නේ නැහැ B75 වගේ ටිකක් ලොකු ඒවට. ඉතින් මම මෙතනදි තෝරගන්න ටිකක් budget එකට ගැලපෙන motherboard එක විදිහට i5 second gen එකට ගැලපෙන නම් ඉතින් S61 second gen board එකක් තිබ්බොත් හොඳටම ප්‍රමාණවත්. ඉතින් S61 second gen board එක රුපියල් 6000ක් විතර එනවා මේ වෙද්දි ලංකාවේ ඇතුළත. ඉතින් අපි ඒකත් ඇඩ් කරගමු මේ විදිහට අපේ build quotation එකට. right ඉතින් මේක බොහොම ක්ලාසික් බෝඩ් එකක්. ඔයාලට පේනවා ඇති RAM socket දෙකයි තියෙන්නේ. පේනවා ඇති ඉතින් ඔයාලට මේක බොහොම ක්ලාසික් බෝඩ් එකක්. RAM socket දෙකයි තියෙන්නේ. ඒ වගේම ඉතින් අනිත් දේවල් එක ගත්තොත් එහෙම ඉතින් එක graphic card එක mount කරන්න පුළුවන්. බොහොම commercial board එකක්. right ඉතින් අනිත් දේ තමයි අපේ memory. ඉතින් මම හිතන්නේ site එක කරන හයියට නම් මේකේ photos upload කරන්න අමතක වෙලා 8GB DDR3 RAM එකක් ඔයාලට සාමාන්‍ය රුපියල් 6500 වගේ ලංකාවේ ඇතුළත මේ විදි මිල්දී ගන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ මෙතන රූපේ නම් අප්ලෝඩ් කරන්න අමතක වෙලා. ඉතින් අපි ඒකත් ඇඩ් කරගමු 6500යි කියලා. ඉතින් මේ විදිහට 6500යි කියලා මම RAM එක ඇඩ් කරගන්නවා. ඉතින් මේ විදිහට රුපියල් 21300ක් ගිහින් තියෙනවා. ඉතින් අනිත් දේ තමයි power supply එක. power supply එක විදිහට මෙතනදි සාමාන්‍යයෙන් අපි පස්සේ කාලේ නෝ හොඳට පාවිච්චි කරන්න පුළුවන් හොඳ power supply ගන්න. ඉතින් ගන්න එකේ 80 plus සාමාන්‍යයෙන් ගේමින් power supply එකක් 80 plus 5 watt 80 plus එක සාමාන්‍ය රුපියල් 4000ක් විතර නෝ මේ වෙද්දි. ඉතින් හොඳ එකක්. ඉතින් ඒ වගේ ගාණක් වෙනවා නැත්නම් normal Chinese එක රුපියල් 2500 විතර ගන්න පුළුවන් normal gaming එක. ඉතින් රුපියල් 4000ට තියෙන එක මම මේ විදිහට ඇඩ් කරගන්නවා වැඩි ගාණක් ගැන හිතන්න තුමුල PC එකට වටින හින්දා. ඉතින් අනිත් දේ තමයි මේ ඔක්කොම මවුන්ට් කරන හොඳ කේසින් එකක් එපේ. ඉතින් වීඩියෝ එඩිට් කරන්න PC එක හදනවා කියන හොඳ cooling solution එකක් අත්‍යවශ්‍යමයි කියන එක. මොකද අපි වීඩියෝ එක රෙන්ඩරින් කරන දෙනකොට හොඳ airflow එකක් ඕනේ අපේ motherboards graphic cards වලට ලැබෙන්න. ඉතින් ඒ දේවල් එක්ක මම තෝරගන්නවා G9 කියන කේසින් එක අපේ මේ වැඩේට. ඉතින් G9 කියන කේසින් එක අපේ වැඩේට හොඳ ප්‍රමාණවත් මොකද හොඳ ලුක් එකක් වගේම හොඳ airflow එකක් ගන්න පුළුවන්. ඉස්සරහින් ෆෑන් දෙකක් තියෙනවා. ඊට අමතරව mesh එකක් තියෙනවා. සාමාන්‍යයෙන් ඔයාලට පේනවා ඇති මේකේ ෆෑන් කොච්චරක් මවුන්ට් කරන්න පුළුවන්ද කියලා. සාපේක්ෂව ඉතින් මේකේ ෆෑන් 8ක් විතර මවුන්ට් කරගන්න පුළුවන් අපිට. ඉතින් මේ කේසින් එක රුපියල් 4000 මේ කේසින් එක වෙනවා දැන් රුපියල් 6000ක් විතර යනවා ඔයගොල්ලන්ට. ඉතින් මම මේ විදිහට අපේ මේ කේසින් එක ඇඩ් කරගන්නවා G9 කේසින් එක. right ඉතින් මේ විදිහට මම 6000 කියලා ඇඩ් කරගන්නවා. ඉතින් 37000ක් ගිහින් තියෙන මේ විදිහට තෝරගත්ත දේවල් වලට. ඉතින් අනිත් දේ තමයි අපේ storage device එක. මෙතනදි මම ලොකු capacity hard වලට යන්නේ නැහැ. ඉතින් video edit වලට අලුත් එක්ක නෙට් සාමාන්‍ය 500GB වගේ hard disk එකක් තියෙන PC එකකින් තමන්ගේ වැඩ කටයුතු පටන් ගන්න පුළුවන් නම් ගොඩක්ම හොඳයි. මොකද පස්සේ කාලෙකින් යාර පුළුවන් 1TB 2TB වගේ දක්වා තමන්ගේ වැඩ කටයුතු වලදී තමන් කරන දේවල් එක්ක ඒක අප්ඩේට් කරගන්න. ඉතින් මම මෙතනදී ඇඩ් කරගන්නේ 3500ක් කියන 500GB hard drive එක.
ඉතින් අනිත් දේ තමයි අපේ SSD drive එක. ඉතින් SSD drive එකක් ගන්න පුළුවන් නම් ගොඩක්ම හොඳයි. මම මේ build එක add කරගන්නවා. මොකද ඔයාගේ Premiere Pro වෙන්න පුළුවන්, film වල වෙන්න පුළුවන්. මේ හැම software එකක්ම speed on කරගන්න. ඒ කියන්නේ ශනිකව on කරගන්න සහ ඔයාලා footages ඉක්මනට load කරගන්න වලට මේ SSD එකක් තිබ්බොත් ඉක්මනට මේ දේවල් කරගන්න පුළුවන්. ඉතින් 5400ක් විතර නම් මේ වෙදි 128GB SSD එක. මම ඒකත් add කරගන්නවා මේ විදිහට 5400යි කියලා. right friends, ඉතින් 40200ක් ගිහින් අපි තෝරගත්ත දේවල් වලට. ඉතින් ඊළඟ දේ තමයි VGA card. අනිවාර්යෙන් graphic card ගැන කතා කරොත් එහෙනම් use market එක අපිට යන්න තියෙන budget graphic card මෙතන තියෙනවා. හැබැයි මම හිතන්නේ site එක කරන අයියට මේක රූප upload කරන්න වෙලා. ඉතින් මම මෙතන තෝරගන්න GTX 650 Ti 1GB එක. මේක 9500ක් විතර වෙනවා මේ වෙද්දි. ඉතින් ඔයාලට තව වැඩිපුර කීයක් හරි තියෙනවා නම් 850 Ti තියෙනවා 660 එහෙ උනත් යන්න පුළුවන්. ඉතින් මම ඉතින් මෙතන තෝරගන්නවා 650 Ti එක. ඉතින් මේක තමයි 650 එකේ බාහිර පෙනුම. ඔයගොල්ලෝ පේන්නේ මොන වගේද කියලා. බොහොම කොමර්ෂල් ග්‍රැෆික් කාඩ් එක වැඩි කරන්ට් එක යන්නේත් නැහැ. සාමාන්‍ය වීඩියෝ එඩිට් වලට අලුත් එක්කෙනෙක්ට ඉතින් මේ වගේ ග්‍රැෆික් කාඩ් එක හොඳට ප්‍රමාණවත් තමන්ගේ වැඩ කටයුතු කරගන්න. ඉතින් මේ ග්‍රැෆික් කාඩ් එක සාමාන්‍ය රුපියල් 9500ක් විතර මේ වෙද්දි ලංකාවේ. රයිට්, මම ඒක ඇඩ් කරගන්න මේ විදියට 9500යි කියලා. ඉතින් 49700ක් වෙනවා මේ විදිහට අපි තෝරගත්ත දේවල් වලට. ඉතින් thermal paste, CPU cooler එක ගත්තා. ඉතින් සහ SATA cable වලට අපි තව රුපියල් 300ක් විතර ඇඩ් කරගත්තොත් රුපියල් 50000ක් විතර 52000ක් විතර නැත්නම් අමතර වීදම් ඔක්කොම ඇඩ් කරගත්තා. ඉතින් ඔය දේවල් එක සහ රුපියල් 50000කට වගේ හදාන්න පුළුවන් ආසන්නම් බජට් PC වීඩියෝ ටීම් බජට් PC එක කොන්න මම ඉතින් ඔයගොල්ලෝ ඉල්ලපු විදිහ ගෙනාවා. ඉතින් guys ඔයගොල්ලෝ මොකද මේ වීඩියෝ ගැන හිතන්නේ? මේ වීඩියෝ හොඳයි නැත්නම් තවත් බලන්න share කරන්න අමතක කරන්න එපා. අපේ YouTube channel එක තව subscribe කරලා නැත්නම් subscribe කරලා එහෙනම් ඉතින් හම්බෙමු තවත් අලුත් වීඩියෝ එකකින්. එතකොට ඔයගොල්ලන්ට සුබ දවසක්.